හරි අපි දැන්ට පාඩම් දෙකක් කතා කරලා තියෙනවා ටෙක්නිකල් ඇනලයිස් වල. අද තුන්වෙනි පාඩම අපි ඒ කලින් කතා කරගත්ත දේවල් කලින් පාඩම් වලේවත් ප්‍රයෝජනයට අරන් අද අපි වැඩිපුර දෙයක් අපි කොහොමද MA නැත්නම් මූවින් එවරේජ් පාවිච්චි කරන්න කියන එකේ මූවින් එවරේජ් වලත් බේසික් දේවල් අපි අද කතා කරමු. හරි. දැන් මම කලින් පාඩම් වලින් අපි දැන් මෙතෙක් කරගෙන ආපු ටික දැන් කරනවා. අපි ඉස්ලාම පළවෙනි පාඩමේ කතා කරා මේ ට්‍රෙන්ඩ් ලයින් එක කොහොමද පාවිච්චි කරන්න කියලා. මම දැන් මෙතනදී ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳ ගන්නවා. මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. ට්‍රෙන්ඩ් ලයින් එක හරි. ඊට පස්සේ ඒත් එක්කම අපි පැරලල් ලයින් එකක් කොහොමද අපි අඳින්නේ කියලාත් අපි කතා වුණා. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝ එකේදී අපි කතා වුණා අපි කොහොමද මේ support and resistance level හොයාගන්නේ සහ ඒවා කොහොමද අපි support and resistance level ටික අදගන්නේ කියලා. බැලුවේ නැත්නම් මේ වීඩියෝස් ටික බලන්න. මොකද ඊටි අපි ගොඩක් වැදගත් දේවල් කතා කරලා තියෙනවා. මොකද ඒවා සම්බන්ධයෙන් දන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයා දෙයක් දන්න කෙනෙක් නම් ප්‍රශ්නයක් නැහැ මේවා. නැත්නම් මුලින් ධම්ම කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ටික වීඩියෝස් ටික බලලා එන්න නැත්නම් මේ ටික තේරෙන්නේ නැහැ මෙතනින් එහාට. මොකද අපි ටික ටික අපි කතා කරගෙන යනවා ඉස්සරහට මේක ඇඩ්වාන්ස් දේවල් දක්වාම අපි කතා කරගෙන යමු කොහොමද මේ දේවල් කරන්නේ කියලා. ඉතින් අපි දැනට කතා කරලා තියෙන ටික දැන් මෙතනදී මම දාගත්තා. ට්‍රෙන්ඩ් ලයින් ටික, සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට්, ඊට පස්සේ මේ පැරලල් ලයින් ටික දැන් ඔන්න දාගෙන තියෙන්නේ. හරි. දැන් අපි දැන් මේ දේවල් විතරක් මදි අපිට හොඳ ඩිසිෂන් එකක් ගන්න. හොඳ බයි නෝ සෙල් නැත්නම් හොඳ ට්‍රේඩින් ඩිසිෂන් එකක් ගන්න. මේ දේවල් විතරක් මදි. අපි දැන් ගොඩක් දේවල් දන්නවා. නමුත් ඒ දේවල් විතරක් මදි. අපි මෙතන තව දේවල් එකතු කරන්න ඕනේ. මොකද අපි ගන්න ඩිසිෂන් හරියටම කන්ෆර්ම් කරගන්න ඕනේ. මේක හරියටම හරි. මේ තැනදී තමයි අපි එන්ටර් වෙන්න ඕනේ. මේ තැනදී තමයි අපි එක්සිට් වෙන්න ඕනේ කියලා අපි හරියටම දැනගන්න ඕනේ ට්‍රේඩින් එකක් දාන්න කලින්. ඉතින් ඒ නිසා හරියට ප්‍රෙඩික්ට් කරන්න අපි මේ දේවල් විතර මදි. අද ඒකට අපි ඇඩ් කරගන්නවා MA නැත්නම් මූවින් ඇවරේජ් අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා මේ ටෙක්නිකල් ඇනලයිස් වලට. ඔයාලා මෙන්න මෙතන උඩර ගියා නම් ඔයාලා මේ ඉන්ඩිකේටර්ස් වල මූවින් ඇවරේජ් තියෙනවා. ඔයා එතන EMA ගහන්න. අපි මේ මූවින් ඇවරේජ් එක්ස්පොනෙන්ෂල් එක තමයි පාවිච්චි කරන්නේ. ඒකෙන් ඔයා දෙකක් දාගන්න. හරි. මේ දේවල් අපි මේවා කොහොමද අපි හදාගන්නේ කියලා කලින් වීඩියෝ එකේ කතා කරා. අපි investment.com කියන වෙබ්සයිට් එකේ අපි කොහොමද මේ දේවල් කරන්නේ කියන නැත්නම් මම හිතන්නේ මම මූවින් ඇවරේජ් එකට වෙනම වීඩියෝ එකක් කරලා ඇති. ඉතින් එතෙන්දී ඔයා EMA එක හදාගන්න. EMA අපි දෙකක් ගත්තා. මේකේ තික් එක පොඩක් වැඩි කරන මම ඔයාලට පේන්න ඕන නිසා input වලට ගිහිල්ලා මේකේ length එක අපි ගන්නෙ 5යි 20යි. හරි. මේක එකක් පහදා ගන්න. අනිත් එකේ 20 විදිහට හදා ගන්න. මේකේ මම ඔයාලට පේන්න ඕන නිසා මේ කලර්ස් ටික වෙනස් කර ගන්නවා. මේක පැහැදිලිව ඔයාලට මේ බලන්න ඕන නිසා එහෙම දාගෙන මේක එතකොට අපි මූවින් ඇවරේජ් එක ගන්නෙ 5 සහ 20 කියන ලයින් එක. එතකොට මෙතනදී 5 කියන එක නිල් පාටින් 20 කියන එක රතු පාටින් අපිට පේනවා. එතකොට මේ මූවින් ඇවරේජ් 20 මූවින් ඇවරේජ් 5 මූවින් ඇවරේජ් තමයි තියෙන්නේ. එතකොට මෙතනදී නිල් එක කපාගෙන රතු එක ගියොත් ඒ කියන්නේ මෙතනදී 20 EM එක 5 EM එක කපාගෙන ගියොත් ඒක එතකොට bearish pattern එකකට තමයි ගමන් කරන්නේ. ඉතින් එහාට මාකට් එක bearish මාකට් එකකට තමයි ගමන් කරන්නේ. දැන් ඔයාට දැන් අපි අඳගත්ත දේවල් අපි එකින් එක කතා කරමු. මෙතන ට්‍රෙන්ඩ් ලයින් එකෙන් අපි කතා කරා. ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වෙනවත් එක්කම මාකට් එක රිවර්ස් වෙනවා. ඒ කියන්නේ මේක අප් ට්‍රෙන්ඩ් එකේ තියෙන මාකට් එකක් නම් මේක bearish ට්‍රෙන්ඩ් එකකට මාරු වෙනවා. ඉතින් ඒ දේ මෙතනදී වුණා අපිට ට්‍රෙන්ඩ් ලයින් එකෙන් අපි ඒ දේ දැක්කා. හරි. ඊට පස්සේ අපි ඒක තව ටිකක් අපි මේක කන්ෆර්ම් කරගන්න අපිට දැන් පාවිච්චි කරන්න පුළුවන් මූවින් ඇවරේජ් එක. මෙතනදී ඔයාලට පේනවා මේ 20 මූවින් ඇවරේජ් එක 5 මූවින් ඇවරේජ් එක ක්‍රොස් කරන් ගිහින් තියෙනවා. මෙන්න මේ ක්‍රොස් එකෙන් මේක ක්‍රොස් වෙනවා කියන්නේ එතනදිත් මාකට් එක රිවර්සල් එකක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනදී හොඳටම පේනවා. මෙතනදී අපි ට්‍රෙන්ඩ් ලයින් එකෙන් ඉස්සරම හිතුවා මාකට් එක දැන් මේ bearish මාකට් එකට එන්ටර් වෙන්න හදන්නේ කියලා. අපිට ඒ විතරක්ම අදි. ඊට පස්සේ අපි මූවින් ඇවරේජ් එක මේකට පාවිච්චි කරා. මූවින් ඇවරේජ් එකදී අපිට මෙතනදී පේනවා මේ 5 EM එක කපාගෙන
20 EMA ගිහින් තියෙනවා. ඒ කියන්නේ මෙතනදිත් මාකට් රිවර්සල් එකක් එනවා. හරි. දැන් මේ දෙකෙම කන්ෆර්ම් මාකට් එක මෙතනදී රිවර්ස් වෙනවා කියලා. ඉතින් අපිට දැන් ඉන්ඩිකේටර්ස් දෙකකින් කියනවා මාකට් එක රිවර්ස් වෙනවා. ඒතර ඔයා ට්‍රේඩ් දැන් දානවා නම් දාන්න ඕනි. මාකට් එක ඩවුන් වෙන පැත්තට තමයි ට්‍රේඩ් දාන්න ඕනේ. මේක අපිට මම කලිනුත් කිව්වා කොලම්බෝ ස්ටොක් එක්ස්චේන්ජ් එකේදී අපි මේක පාවිච්චි කරන්න බෑ. අපිට නැත්නම් forex වලදී නැත්නම් Binance එකේ Binance feature වලදී අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. Binance මාකට් එක ඩවුන් වෙද්දිත් අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒත් එක්කම අපි ඇඳගත්ත මෙතනදී මේ support and resistance level ටික. ඔන්න ඒ ටික දැන් වැදගත් වෙන විදිහත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. අපි මෙතනදී මාකට් එක රිවර්ස් වෙනවා කියලා අපි අයිඩෙන්ටිෆයි කරගෙන අපි දැන් ඉන්ඩිකේටර්ස් දෙකකින් අපිට කිව්වා මාකට් එක රිවර්ස් වෙනවා කියලා අයිඩෙන්ටිෆයි කරගෙන අපි ට්‍රේඩ් එකක් දැම්මා. අපි ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ මේක අපි කොතනද ක්ලෝස් කරන්නේ? අන්න ඒ ක්ලෝස් කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ ඊළඟ support level එක. අපි support level ඇඳගෙන තියෙනවා. එතකොට මාකට් එක bearish වුණ ගමන් ඊට පස්සේ ඇවිල්ලා වදින්නේ support level එක. support level එක කියන්නේ එතනින්දී බයර්ස්ලා මාකට් එක ඊට වඩා පහළට මාකට් එකේ price එක move වෙන්න දෙන්නේ නැහැ. ඒතකොට අපි කලින් මේ chart pattern එකත් එක්ක අපි මේ support resistance level ටික ඇඳගෙන තිබුණාම අපි දන්නවා මෙන්න මේ level එකට එද්දී අපි trade එක close කරන්න ඕනි. එතකොට තමයි ඒකේ අපිට හොඳම profit එක ගන්න හැකියාව තියෙන්නේ කියලා. ඉතින් අන්න එතන තමයි අපිට අවශ්‍ය වෙන්නේ සහ වැදගත් වෙන්නේ මේ අපි කලින් ඇඳගත්ත support සහ resistance level අපේ trading වලදී. ඉතින් ඔයාලට මේ හොඳටම පේනවා දැන් මෙන්න මේ කියන level එකේදී මම මෙතනදී මේක 2000 මේ අවුරුද්දේ ජනවාරි මාසේ මෙතන support වුණු level එක ආපහු support ලා තියෙනවා 2020 මේ මාසේ. ඉතින් ඒක support එකක් විතර වැඩ කරා. එතෙන්ටම ඇවිල්ලා ආපහු උඩ තියෙන resistance එකේ ආයෙත් වැදිලා ආපහු පස්සට එනවා. ඉතින් මේ විදිහට තමයි මේ අපි කතා කරපු දේවල් අපේ ට්‍රේඩින් වලට අපි පාවිච්චි කරන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේදී තවත් ඉස්සරහට යමු. තවත් ඇඩ්වාන්ස් දේවල් ඉස්සරහට කතා කරගෙන යමු. මොනවා හරි ප්‍රශ්න තිබුණොත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඒ දේවලුත් කතා කරගෙන මගේ අරුණ දේවල් තියෙනවා නම් ඔයාලත් දන්න දේවල් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒක මොකද අලුතින් එන අයට ඉගෙන ගන්න අයට ඒක ගොඩක් වැදගත් වෙයි. අපි එහෙමනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. දැනට මේ වීඩියෝ එක මෙතනින් මම ක්ලෝස් කරනවා. සියලු දෙනාටම සුබ දවසක්.